Hello, and I welcome you all to my YouTube channel. අයිබෝවන් මම ඔබ සැම මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඔන්න අද දවසේදී මම ඔබට අරගෙන ආවා four liners පාඩම් මාලාවේ තුන්වෙනි පාඩම. ඉතින් අද දවසේදීත් පාඩම අවසන් වෙනකන් ඔබ හොඳට බැලුවොත් මේ කෙටි සංවාදයෙන් ඔබට පුළුවන් පාඩම් 4ක් ඉගෙන ගන්න. past simple වාක්‍ය ඉගෙන ගන්න පුළුවන්. ඒ වගේම ඔබට පුළුවන් could have කියන modal verb එක යෙදෙන හැටි ඉගෙන ගන්න. ඒ වගේම there සමග be verb එකක් යෙදෙන හැටිත් හතර වෙනුව idiom එකක් කතා බහේදී භාවිත කරන ආකාරය. ඊටාම වැදගත් පාඩමක් වෙයි මේ පාඩමත්. four liners විශේෂ පාඩම් මාලාව. මෙයින් ඔබට ඔබේ ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව, ව්‍යාකරණ දැනුම, වචන දැනුම කියන සියලුම කොටස් වර්ධනය කරගන්න අනිවාර්යෙන් හැකියාවක් ලැබෙනවා. ඉතින් අපි අදත් පාඩම පටන් ගන්නට මත්තෙන් ඔබ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැම්මම subscribe කරලා පාඩම අවසන් වෙනකම් බලලා අද දවසේදී ඉංග්‍රීසි භාෂාවේ විවිධ කොටස් ඉගෙනගෙන ඔබේ දැනුම වර්ධනය කරගන්න. හොඳයි. අපි අදත් පාඩම පටන් ගන්න මුලින්ම මේ කෙටි සංවාදයට සවන් දෙමු. හොඳින් බලාගෙන මේ සංවාදයට සවන් දෙන්න. Why didn't you come yesterday? There were no buses on the road. You could have come by train, right? The trains were bursting at the seams. Welcome to Jayatissa Athaudahetti YouTube channel. හරි. දැන් අපි මේ සංවාදයට නැවත වතාවක් සවන් දෙන්නට මත්තෙන් මෙහි එන ව්‍යාකරණ කොටස් පිළිබඳව සාකච්ඡා කරමු. බලන්න පළමුවෙන්ම අහන ප්‍රශ්නය. A. Why didn't you come yesterday? Why didn't you come yesterday? Why didn't you come yesterday? ඇයි ඔයා ඊයේ ආවේ නැත්තේ? එතකොට මේක past simple negative question එකක්. ඒතර මෙතෙන්දී අහන්නේ ඇයි කියන එක ප්‍රශ්න පදය. ප්‍රශ්න පදයට පසුව අපි ගන්නවා simple past වලදී didn't කියන වචනය. ඒතර why didn't you ඇයි ඔබ නැත්තේ ආවේ නැත්තේ කියලා නහන්නේ. ඒතර ආවා කියන්න නම් came. නමුත් මේ ප්‍රශ්නයක් හදද්දී didn't කියන කෙනකොට කවදාවත් අපි අතීත ක්‍රියා ස්වරූපේ නෙමෙයි යොදන්නේ. didn't එකෙන් අතීතයේ කියවෙන නිසා ක්‍රියාපදයක මුල් ස්වරූපය වර්තමාන කාල ස්වරූපයයි භාවිත කරන්නේ. එහෙනම් හොඳින් මතක තියාගන්න මුලටම ප්‍රශ්න පදය ගන්නවා why කියන එක. ඊළඟ නැත්තේ කියන්නේ didn't යදනවා. ඊළඟට අපි ප්‍රශ්නේ අහන්නේ ඔබගෙන්නේ. ඒක නිසා you කියලා යොදාගෙන ක්‍රියාපදය යොදනවා. එහෙනම් ඔබ ඇයි ඊයේ ආවේ නැත්තේ? ඔයා ඊයේ ආවේ නැත්තේ ඇයි? Why didn't you come yesterday? Why didn't you come yesterday? හොඳින් මතක තියාගන්න. Why didn't you come yesterday? ඉතින් ඔන්න දැන් මේ four liners කියන lines 4 මේ සංවාද වලින් ඔබට පුළුවන් එක වාක්‍යයක් ඉගෙන ගත්තට තවත් සංවාද ගණනාවකට අවශ්‍ය වාක්‍ය රටා ඉගෙන ගන්න. මේ බලන්න why didn't you come yesterday කිව්වේ ඇයි ඔයා ඊයේ ආවේ නැත්තේ කියලා. Why didn't you come yesterday කියන එකෙන් ඇහුවේ ඔයා ඊයේ ආවේ නැත්තේ ඇයි කියලා. ඉතින් අපිට මේ come කියන ක්‍රියාව වෙනස් කරලා විවිධ ක්‍රියාපද යොදාගෙන තව ප්‍රශ්න ගණනාවක් ඔබට අහන්න පුළුවන්. මේ බලන්න. ඔයා ගියේ නැත්තේ ඇයි? ඔයා ඊයේ ගියේ නැත්තේ ඇයි? Why didn't you go yesterday? Why didn't you go yesterday? ඔයා ඊයේ සෙල්ලම් කළේ නැත්තේ ඇයි? Why didn't you play yesterday? ඔයා ඊයේ කෑවේ නැත්තේ ඇයි? Why didn't you eat yesterday? ඔයා ඊයේ කෝල් කරේ නැත්තේ ඇයි? Why didn't you call yesterday? ඔයා ඊයේ නිදාගත්තේ නැත්තේ ඇයි? Why didn't you sleep yesterday? ඔන්න ඔබ ක්‍රියාපද 6ක් ඉගෙන ගත්තා දැන්. come එනවා, go යනවා, play සෙල්ලම් කරනවා, eat කනවා, call කතා කරනවා, දුරකථනයකින් හැම sleep නිදා ගන්නවා. දැන් මේ ක්‍රියාපද 6ම ඔබට වාක්‍යයක යොදන්නත් පුළුවන්. ඇයි ඔයා ආවේ නැත්තේ? Why didn't you come? කවදද කියලා අහන්න පුළුවන්. yesterday නම් ඊයේ. yesterday වෙනුවට යෙදෙන වචන ගණනාවක් තියෙනවා. ඒවත් ඉදිරි four liners වලදී මම කියලා දෙන්න. එතකොට ඔයා ගියේ නැත්තේ ඇයි? Why didn't you go? ඔයා සෙල්ලම් කළේ නැත්තේ ඇයි? Why didn't you play? ඔයා කෑවේ නැත්තේ ඇයි? Why didn't you eat? ඔයා කෝල් කරේ නැත්තේ ඇයි? Why didn't you call? ඔයා නිදාගත්තේ නැත්තේ ඇයි? Why didn't you sleep? ඔන්න සංවාදේ එක කොටසක්. four liners වලින් ඔන්න එක line එකක් ගත්තා. දැන් අපි ආයෙත් සංවාදය අහලා දෙවැනි එකට එමු.
Why didn't you come yesterday? There were no buses on the road. You could have come by train, right? The trains were bursting at the seams. දෙවනියට කිව්වේ there were no buses on the road. There were no buses on the road. පාරේ බස් තිබුන්නේ නැහැ. ඉතින් පාරේ බස් තිබුන්නේ නැහැ වගේ අපිට මේ buses වෙනුවට තවත් බහුවචන නාමපදයක් යොදාගෙන දැන් කලින් ඉගෙන ගත්තේ ක්‍රියාපද 6ක්නේ. දැන් ඔබ නාමපද 6ක් ඉගෙන ගන්න. මේ බලන්න මෙතෙන්දී there were දාපු නිසා buses වගේ බහුවචනයි ගන්නෙ. there were එහි තිබුණා. no දාපු ගමන් තිබුණේ නෑ වෙනවා. there were no තිබුණේ නෑ buses bus on the road පාරේ බස් තිබුණේ නෑ. there were no buses on the road. ඉතින් ඔයාලට දෛනිකව කතා බහේදී මේවා පාවිච්චි කරන්න පුළුවන් බලන්න කොච්චර වටිනවද කියලා. there were no buses on the road. එහෙනම් අපි ඒ වගේම කියමු පාරේ මිනිස්සු හිටියේ නෑ. there were no people on the road. පාරේ වාහන තිබුණේ නෑ. there were no vehicles on the road. පාරේ පෝලින් තිබුණේ එහෙම නෑ. there were no queues on the road. there were no queues on the road. පාරේ පොලිස් කාර්යෝ හිටියේ නෑ. ඔය සාමාන්‍ය ඉන්ෆෝමලි කතා කරද්දී police officer කියන වචනේ වෙනුවට cop කියලා කියනවා. in the UK they use this word cop for policeman or police officer. police officer කෙනෙකුට cop කියලා කියනවා. ඉතින් කතා බහේදී එහෙම යෙදෙන නිසා ඒ වචනේත් ඉගෙන ගන්න. there were no cops on the road. පාරේ පොලිස් කාර්යෝ හිටියේ නැහැ. there were no filling stations on the road. පාරේ තිබුණේ නැහැ පිරවුම්හල්. දැන් අපි පාරක ගියා ඒ පාරේ කොහෙවත් පිරවුම්හල් තිබුණේ නැහැ. ඒකින්ද පෙට්‍රල් ගහගන්න බැරි වුණා. ඒ වගේ there were no filling stations on the road. ඔන්න දැන් ඔබ නාමපද 6කුත් ඉගෙන ගත්තා. කලින් ඉගෙන ගත්තා ක්‍රියාපද 6, දැන් නාමපද 6ක්. මොනවද? buses, people, vehicles, queues, cops, filling stations. හරි. දැන් ඒ කොටස් දෙක ආයෙත් සංවාදයට සවන් දෙන්න. Why didn't you come yesterday? There were no buses on the road. You could have come by train, right? The trains were bursting at the seams. දැන් අපි යමු ඊළඟ කොටසට. මොකද්ද? ඔබට ඇහුණ සංවාදයේ you could have come by train, right? ඔයාට එන්න තිබුණනේ දුම්රියක. එහෙම නැත්නම් ඔයාට කෝච්චියේ එන්න තිබුණානේ. ඔයාට ට්‍රේන් එකේ එන්න තිබුණානේ. එහෙනම් you could have come. could කියන්නේ පුළුවන් වුණා කියන්නේ. could have දාපු ගමන් ඔබ යමක් කළ යුතුව තිබිලා කරන්න පුළුවන්කම තිබිලා ඔයාට නොකරපු දේවල් ගැන කියද්දී could have යොදාගන්නේ. ඔයාට පුළුවන්කම තිබුණා. හැබැයි ඔයා ඒක කරලා නැහැ. අන්න ඒ වගේ වෙලාවට අපි කියනවා ඔයාට කෝච්චියෙන් එන්නනේ තිබුණේ. ඔයාට ට්‍රේන් එකෙන් එන්නනේ තිබුණේ. you could have come by train. ඉතින් ඒ වගේ could have වලට පස්සේ එන්නේ ක්‍රියාපදයේ past participle එක. කියන්නේ ඒක මතක තියාගන්න. didn't වලට පස්සේ ආවේ base form එක. ඒ කියන්නේ ක්‍රියාපදයේ වර්තමාන කාල ස්වරූපය. හැබැයි could have වලට පස්සේ එන්නේ අනිවාර්යයෙන්ම තුන්වෙනි ස්වරූපය වන past participle ස්වරූපය. you could have come. ඔබ දන්නවනේ come, came, come කියන එකනේ තුන්වෙනි ස්වරූපය. එහෙනම් you could have come by train. ඔයාට ට්‍රේන් එකේ එන්න තිබුණානේ. එන්න පුළුවන්කම තිබුණානේ. ඒ වගේ මෙන්න come වෙනුවට තවත් ක්‍රියාපද පහක් අරගෙන අපි ක්‍රියාපද 6ක් ඉගෙන ගන්නවා. you could have stayed at home. ඔයාට ගෙදර නැවතිලා ඉන්න පුළුවන්කම තිබුණානේ. ඔයාට තිබුණේ ගෙදර නවතින්න. you could have stayed at home. ඒ වගේම you could have told your parents. ඔයාට ඔයාගේ දෙමව්පියන්ට කියන්න පුළුවන්කම තිබුණානේ. හැබැයි ඔයා කියලා නැහැ. කියලා නැති හින්දා අපි දැන් කියනවා ඔයාට ඔයාගේ දෙමව්පියෙක් කියන්නයි තිබුණේ. you could have told your parents. ඔයාට ටැක්සියක් හයර් එකට ගන්නයි තිබුණේ. ඔයාට කුලී රථයක් ගන්නයි තිබුණේ. you could have hired a taxi. you could have hired a taxi. ඒ වගේම මේ බලන්න අනිත් එක. you could have sent a letter. ඔයාට ලියුමක් යවන්නයි තිබුණේ. you could have sent a letter. ඒ වගේම අනිත් එක you could have phoned me. ඔයාට තිබුණේ මට දුරකථනයෙන් කතා කරන්නනේ. phone කියනවා දුරකථනයෙන් කතා කරනවා. එහෙනම් you could have phoned me. ඔයාට තිබුණනේ මට දුරකථනයෙන් කතා කරන්න. ඔයාට මට දුරකථනයෙන් කතා කරන්න තිබුණේ. you could have phoned me. ඉතින් ඔන්න ඔය වාක්‍යයත් ඉගෙන ගන්න. දැන් අපි සංවාදයේ අවසන් කොටසට එමු. නැවත වතාවක් සංවාදයට සවන් දීලා. Why didn't you come yesterday? There were no buses on the road. You could have come by train, right? The trains were bursting at the seams. හරි. මෙතන තමයි අපිට තවත් වැදගත්ම දෙයක් ඉගෙන ගන්න තියෙන්නේ.
idiom එකක්. බලන්න burst at the seams. burst at the seams. දැන් මේ burst කියන්නේ පුපුරනවට. යම් කිසි දෙයක් පීඩනය වැඩි වෙලා පුපුරලා යනවට අපි කියනවා burst කියලා. විශේෂයෙන්ම බැලූන් එකක්. a balloon burst. ඔය තරග හැම තියෙන්නේ burst in balloons කියලා. බැලුම් පිපිරීමේ තරගය. මේ බලන්නකෝ බැලුම් පිපිරීමේ තරගයක් දිහා. දැන් මේ පුංචි ළමයි මේ බැලුම් පුම්බලා අර ප්‍රෙෂර් එක හුලං වැඩි වුණ ගමන් ඒක පුපුරනවා. ඒ පුපුරනවට කියන්නේ burst කියලා. අය burst. burst in balloons. එන ඔන්න පුපුරනවට කියන වචන ඔබ දන්නවා burst. ඒ වගේ මොකද්ද මේ seam කියන්නේ? seam කියන්නේ ඇඳුමක අර පොටවල් දෙකක් අල්ලලා මහලා තියෙන ඒ වාටිය වගේ එකට. එතකොට දැන් බලන්න මේ ඉඩියම් එක හැදිලා තියෙන්නේ burst at the seams. දැන් ඔබට පේනවනේ මේ ඇඳන් ඉන්න ෂෝට්ස් මේ ෂෝට්ස් වල මේ මූට්ටුව තියෙනවනේ ඒකට තමයි කියන්නේ seam කියලා. ඉතින් මෙහෙම තද ඇඳුමක් ඇඳගෙන එකපාරට වාඩි වුණොත් එහෙම නැත්නම් වැටක් උඩින් වගේ පයින්ද ගියොත් මෙතන පුපුරලා යනවා. ඉරෙනවා. ඔබ මේක සාමාන්‍ය ලෝකේ දැකලා තියෙනවනේ. ඉතින් එහෙමනම් burst at the seams කියන්නේ එකපාරට පීඩනයකින් පුපුරනවා. හැබැයි මෙතන තේරුම ඒක නෙමෙයි. යම් කිසි තැනක සම්පූර්ණයෙන්ම පිරී ඉතිරී ගිහිල්ලා කියන්න අපි කියනවා burst at the seams කියලා. ඒක ශාලාවක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඒක වාහනයක් වෙන්න පුළුවන්. සෙනග පිරිලා නම් crowded නම් අපි කියනවා burst at the seams කියලා. ඉතින් මේ සංවාදය ඔබට මතකනේ මොකක්ද අර බෝයි කිව්වේ? The trains were bursting at the seams. The trains were bursting at the seams කියන්නේ කෝච්චිය ඇඟිල්ලක් ගහන්න ඉඩ නැහැ. කෝච්චිය ඉතිරිලා ගිහිල්ලා. මාර සෙනගක් හිටියේ කියලා අපි කියන්නේ. මාර විදිහට කෝච්චිය සෙනග පිරිලා ඇඟිල්ලක් ගහන්න ඉඩ නැහැ. අන්න ඒ වගේ අදහසක් මේ ඉඩියම් එකෙන් එන්නේ the trains were bursting at the seams. මේක trains වලට නෙමෙයි ඔබට ඕන තැනකදී මේ ඉඩියම් එක යොදා ගන්න පුළුවන්. ඔන්න අද ඔබ ඉගෙන ගත්ත අලුත් දෙයක් ඉඩියම් එකක්. කොහේ හරි තැනක සෙනග පිරිලා සම්පූර්ණයෙන් ඉතිරී ගිහිල්ලා කියන්නේ අපි කියන්නේ burst at the seams කියලා. The church was bursting at the seams. church එකේ සෙනග ඉතිරී ගිහිල්ලා තිබුණා. The auditorium was bursting at the seams. ශ්‍රවණාගාරේ අතුරු සිදුරු නැතුව සෙනග පිරලා හිටිය. සිංහලයේ අපි අතුරු සිදුරු නැතුව හිටිය. එහෙම නැත්නම් අපි කියන ඇඟිල්ලක් ගහගන්න ඉඩන්නේ. හොඳටම පිරලා සෙනග. අන්න එහෙම කියන්න යොදෙන ඉඩියම් එකත් අද ඔබේ දැනුමට එකතු කරගන්න. එහෙනම් මෙතන කියන්නේ the trains were bursting at the seams කියලා. මීට පස්සේ ඔබට ඇහුනොත් ඔබට හරියට ඉංග්‍රීසි තේරුම් ගන්න ඕන හැකියාවක් ලැබෙනවා. ඉඩියම් එක ඔබ ඉගෙන ගත්තු නිසා. Why didn't you come yesterday? There were no buses on the road. You could have come by train, right? The trains were bursting at the seams. ඔබටත් පුළුවන් කතා කරද්දී මේවා භාවිත කරන්න. එහෙමනම් ඉතින් ඔන්න අද දවසේ අපි 4 liners වලින් තවත් විශේෂ පාඩම් කීපයක් ඉගෙන ගත්තා. ඊළඟ දවසෙත් අපි තවත් 4 liner එකක් අරගෙන ඔබ හමුවට එන බලාපොරොත්තු වෙන අද සමුගන්න මොහොතේ මම ඔබෙන් ඉල්ලා සිටිනවා ඔබ තාමත් මගේ channel එක subscribe කළේ නැත්නම් දැම්මම subscribe කරන්න. ඒ වගේම මේ වීඩියෝ ඔබේ යහළු සමග share කරගන්න. ඒ එක්කම මේ පාඩම් පිළිබඳව ඔබේ අදහස් උදහස් යෝජනා ඒ වගේම චෝදනා වුණත් තිබෙනවා නම් පහළ කමෙන්ට්ස් වල දාන්නත් අමතක කරන්න එපා. එහෙනම් අදට ඔබෙන් සමුගන්නවා තවත් 4 liners සමග ඔබ හමුවට එන බලාපොරොත්තු වෙන්න. Goodbye and good luck.